Welcome to EPL channel. Talk to your buyers in Texas. මේක කියන්න වෙන දෙයක් නැහැ. පොඩි මතක් කිරීමක් කරන්න මේ පොඩි වීඩියෝ කරන්නේ. මගේ මම සෙල් කරන මගේ සෙලින් බිහේවියර් එකත් එක්ක තියෙනකොට ඇමරිකාවේ දෙවෙනියට වැඩිම ට්‍රාන්සැක්ෂන් වෙන්නේ අයිටම්ස් ගන්න ටෙක්සස් ප්‍රාන්තයේ ටෙක්සස් ස්ටේට් එකේ. එතකොට ඔයගොල්ලෝ නිවුස් පොඩ්ඩක් බැලුවොත් මේ වෙනකොට ටෙක්සස් වල ලොකු දරුණු අතර ඛේදවාචකයට ලක් වෙන දෙයක් තමයි වෙලා තියෙන්නේ. බැලුවොත් වෙනවා ෆ්‍රෝසන් පයිප්ස් තියෙනවා ක්‍රැක් වෙල්ස් ඒ හැමදේම මේ ස්ටෝම් එක නිසා මේ වෙලා තියෙනවා. ඉතින් පොඩ්ඩක් කතා කරන්න ඔයගලගේ එක්සිස්ටිං බයස්ලා ඉන්නවා නම් ඒක ගොඩක් ලොකු රිලේෂන්ෂිප් එකක් හදන තැනක් වෙයි. ඊට අමතරව ලොකු දෙයක් වෙයි. මගේ පාර්ට්නර් ඉන්නේ ටෙක්සස් වල මාත් යට කතා කරා. එතකොට ඒගොල්ලන්ට වතුර පොඩි අතිරික්තයක් තමයි තියෙන්නේ. වතුරත් නැති තියෙනවා ෆ්‍රෝසන් වෙලා නිසා. හැබැයි මේ වෙලාවේදී ඒගොල්ලන්ට කතා කරන එක ලොකු දෙයක් වෙයි. මොකද ඔයා ටෝටල් ස්ට්‍රේන්ජර් කෙනෙක්. බට් ඔයාට පුළුවන් වෙයි යාගේ හොඳ රිලේෂන්ෂිප් එකක් බිල් කරගන්න මේ අවස්ථාවේදී. ඉතින් මේකෙදි ඇත්තටම අර මානුෂීය විදියට පොඩ්ඩක් හිතලා ඔයාගේ බයස්ලට දාන්න අනිවාර්යෙන් ඔයා ලොග් එකක් අප්ඩේට් කරනවා නම් ඔයාගේ අනිවාර්යෙන් ඇමරිකාවේ කැලිෆෝනියා වලට පස්සේ වැඩිම අයිටම්ස් යන්නේ ටෙක්සස් වලට නිසා අනිවාර්යෙන් ලොකු කස්ටමර් බේස් එකක් ඉදී. ඉතින් මේ මතක් කිරීම කරා මම ඔල්රෙඩි මගේ කස්ටමර්ස්ලට මෙසේජස් යවුවා. ඉතින් ඒක බෙදාගත යුතු දෙයක්. ඒකයි මම අපේ කමියුනිටිත් එක්ක බෙදාගන්නේ. බලන්න අපි හැමදේම කරනවා වගේම ඒ වගේ දේවල් විත් අපි කතා කරනවා. කොරෝනා කාලෙත් අනේ මෙසේජස් වල ගොඩක් දේවල් අපි කරගත්ත කස්ටමර්ස් ලගේ මේ අවස්ථාවේදීත් ඒගොල්ලන්ට මෙසේජ් එකක් යවලා ඒගොල්ලන්ගේ සුදුදික් විමසන්න. මේක අපි ජීවිතේට ගන්න පුළුවන් දෙයක් අපිට බෙදා ගන්න පුළුවන් දෙයක්. ඉතින් හිතනම ඔන්ලයින් සෙලින් වලට එහා ගිය දේවල් තමයි අපි කරන්න ඕන. මෙතනින් මේ මානසික පැත්තත් බලලා ඒගොල්ලන් කන්ටැක්ට් කරන්න. Right, thank you වෙන විශ්වාස කරාට good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel දින EPL hub එක subscribe කරන්න යක්ෂ කැසෙන්නේ යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම දෙලා දැනුම වර්ධනය කරගෙන දියුණු වෙන්න මේ වීඩියෝ එක ආදර්ශයක් ගන්න මනුස්සයෙක් වෙන්න. එහෙනම් බොහොම ස්තුතියි, all the very best. Bring Mother Sri Lanka, happy selling.